මිත්‍රවරුනි දැන් කතා කරන මාතෘකාවක් තමයි වල තියෙන නවකවදය. එතකොට ඇයිද මේ නවකදය දෙන්නේ මේ කට්ටිය? දැන් ඔය නවකවදය කියලා කියන්නේ මිනිසුන්ගේ තියෙන මානසික රෝගයක් හීන පෞරුෂය කියලා. ඔය හීන පෞරුෂය කියන මානසික රෝගයේ එක්තරා ආකාරයක එළියට එන ක්‍රමයක් තමයි ඔය රැග් එක කියලා කියන්නේ. ඔය ගොඩක් ඔය රැග් දෙන්න යන්නෙත් ඔය මානසික රෝගය තියෙන මිනිස්සුම තමයි කැම්පස් වල. අද අපිත් රජයේ විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා ඒත් ඉගෙනගෙන දැන් මෙහි ලංකාවෙන් එළිය ඇවිල්ලා වෙනත් වෙනත් රටක තියෙන විශ්වවිද්‍යාලවලත් අපි ඉගෙන ගන්න ගමන් අපිට තේරෙනවා ඒ වෙනස මොකක්ද කියන එක. ඉතින් හරි අමාරුවෙන් ඉගෙනගෙන අවුරුදු 13ක් විතර අම්මලා තාත්තලාගේ සල්ලි වලින් ඉගෙනගෙන ඊට පස්සේ උසස් පෙළත් බොහොම අමාරුවෙන් පාස් වෙලා තරඟකාරී විභාගයකට මුහුණ දීලා විශ්වවිද්‍යාලයකට ළමයෙක් ඇතුල් වෙන ගොඩාක් බලාපොරොත්තු තියාගෙන. ඒතකොට විශ්වවිද්‍යාලයකට ළමයෙක් ඇතුල් වෙනකොට ගොඩාක් ළමයි දැන් කාලේ රජයේ විශ්වවිද්‍යාලයකට යනකොට දෙපාර තුන් පාරක් විතර මේ කැම්පස් එක සිලෙක්ට් කරද්දි කල්පනා කරලා බලනවා මේකේ තියෙන නවකවදේ කොච්චර ලෙවල් එකකට තියෙනවද කියලා. දැන් අපේ තියෙනෝනේ ලංකාවේ විශ්වවිද්‍යාලවල අපි දන්න මෙන්න මේ විශ්වවිද්‍යාලවල හරියට නවකවදේ තියෙන මේ නම් ටිකක් අඩුයි කියලා. එතකොට ළමයි විශ්වවිද්‍යාලය තෝරගන්නකොටත් ඔය ගැන කාරණාව ගැන සලකලා බලනවා. මොකද ඒක මහා මානසික පීඩනයක් ඔය ළමයිට දෙන්නේ. ඉතින් මේ සංස්කෘතියින් මේ කැම්පස් වල දිගටම පවත්වාගෙන යන මේව වෙනස් වෙන්න ඕන. මේ වෙනස් වෙන්නේ නැත්තම් මේ අද මේ වගේ ඛේදවාචක ඉස්සරහටත් වෙන එක අපිට නවත්තන්න බෑ. මොකද රටක ආර්ථිකය කවදා හරි දවසක අරගෙන යන්න ඉන්නේ ඔය විශ්වවිද්‍යාල වලින් එළියට එන කට්ටිය තමයි. ලක්ෂ දෙකක් දෙකමාරක් විතර විශ්වවිද්‍යාල සඳහා සුදුසුකම් ලැබුවට ඒ හැමෝටම කැම්පස් එකට යන්න බෑ. ඔය රාජ්‍ය විශ්වවිද්‍යාල වලට ගන්න පුළුවන් උපරිම ළමයි 20000ක් 25000ක් වගේ. ඔය 20000 25000 වගේ ගිහිල්ලා බොහොම කියන්නේ හරි ගේමක් ගාලේ ඔය 25000 තෝරගන්නේ. එතකොට ඔය 25000 ඇතුළට ඔය කට්ටිය ගියාට පස්සේ එයාලට රජයෙන් වියදම් කරනවා. එතකොට තව සුදුසුකම් ලැබපු කට්ටිය ගොඩාක් කට්ටිය විශ්වවිද්‍යාලයට යන්න බැරුව ඒකට එළියේ ඉන්නවා. ඒ එළියේ පිරිසක් ගෙනිද්දි තමන් විශ්වවිද්‍යාලය ඇතුළට ආව නම් තමන්ට වගකීමක් තියෙනවා තමන්ට පැවරිච්ච රාජකාරී ඉෂ්ට කරන්න. මොකද ළමයිගේ පළවෙනි කාරණාව තමයි රජයෙන් තමන්ට වියදම් කරනකොට තමන් අවුරුදු 4 කෝස් එකකට හරි 3 කෝස් එකකට හරි 5 කෝස් එකකට හරි ආව නම් ඒ අදට නිශ්චිත කාලය ඇතුළත තමන්ගේ අධ්‍යාපන කටයුතු හමාර කරලා ඒ විශ්වවිද්‍යාලයෙන් එළියට යන්න ඕන. එහෙම යන්නේ නැතුව දවසක් හරි ඉන්නවා කියලා කියන්නේ රජයේ මුදල් නාස්ති කරන එක තමයි කරන්නේ. ඒක මහා පවක්. මොකද ඊටත් වැඩිය බලාපොරොත්තු තියාගෙන එළියට වෙලා ඊටත් වැඩිය හොඳට ওই වැඩේ කරන්න පුළුවන් කට්ටිය තව එළියේ ඉන්නවා. Tamante මේ වැඩේ කරන්න බැරි නම් හොඳම දේ තමයි කැම්පස් එකේ ඉන්නේ නැතුව කැම්පස් එකෙන් එළියට යන එක. මේ කැම්පස් වල නිකන් අර හිරගෙවල වල වගේ බදකාකාර ඇති කරන සංස්කෘතිය මේක නැති කරන්න ඕන. මේක නැති කරන්න ඕන. මේක නැති කරන්න බැරි නම් අපේ රට කවදාකවත් ඔය කියන සංවර්ධනය නම් ගන්න හම්බෙන්නේ මේ වගේ මිනිස්සුත් එක්ක. මොකද ඔය රැග් එක දෙන්න මිනිස්සු ඔය කට්ටිය සෙට් වෙන යටි අරමුණු ගොඩක් තියෙනවා. ඔය කට්ටිය ඔය රැග් එක දීලා කියනවා කරනවනේ ඔය සමානාත්මතාවය හදනවා කියලා. ඔය හදන සමානාත්මතාවය කියලා බම්බුවක් ඔය මගුල ඇත්තේ නැහැ. මොකද ඔය රැග් එක දෙන උන්ගේවත් අඩු ගන්න සමානාත්මතාවයක් නැහැ. ඕකුන් ඔය කැම්පස් එකෙන් එළියට ආවට පස්සේ බලන්න ඕනේ උන්ගේ තියෙන සමානාත්මතාවය කොහොමද කියලා. ගිහිල්ලා Tamanට රස්සාවක් හරි මොකක් හරි මගුලක් ගන්න උනාට පස්සේ පශ්චාත් භාගයෙන් ලෙව කාගෙන යන්නේ ඔය රැග් දෙනවා කියලා කියන මහා ලොකු නිකන් වෙන පොරවල් වගේ ඉන්න සීනියර්ස්ලා තමයි. එතකොට දැන් ඔය කට්ටියගේ තියෙන වෙන අරමුණක් තියෙන උතන. මොකද්ද Tamanට ගොඩාක්ම ඔය රැග් එක දෙන්න එන ඔය මහ ලොකු කියන පුරාජ්‍යරු දොඩෝන මේ උද්දච්ච පිරිස ඒ මිනිස්සුන්ට කවදාකවත් විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙන්න කලින් තමන්ගේ පෞද්ගලික ජීවිතයේදී නායකත්වය ගන්න අවස්ථාවක් හම්බෙච්ච මිනිස්සු පිරිසක් නෙවෙයි. එතකොට ගොඩක් වෙලාවට කටපාඩම් කරලා ගෙවල් වලට වෙලා ඉඳගෙන එළියට බහින්නේ නැතුව ක්‍රීඩාවක් කරන්නේ නැතුව ඉඳලා ඔහොමම කළා කොහොමද කැම්පස් එකක් ඇතුළට ආවට පස්සේ අර තමන්ගේ තියෙන මානසික පීඩනය තමයි ওই කට්ටිය එළියට දාන්න හදන්නේ. තමන්ට කවදාකවත් අර එළිය සමාජයේ නායකත්වය ගන්න බැරි වෙච්ච හින්දා එයාලා අර තමන්ගේ ජූනියර් බැච් එකේ කට්ටිය එනකොට ඒ ජූනියර් බැච් එකේ කට්ටියට රැග් කරලා බලෙන් පීඩනයක් ළමයින්ව පත් කරලා අර තමන්ගේ නිකන් යටත් ඇසිය පිරිසක් තියාගන්නවා වගේ රජකාලේ තියාගත්තේ. රජකාරි බලවගෙන ඉල්ල මෙලා රජවරු වෙනකොට ඉතින් අර කට්ටිය දන ගහලා වැදගෙන කානුවට බැහැගෙන ඉන්න සංස්කෘතිය තියෙන්නේ. ඔන්න ඕක තමයි ඔය කැම්පස් එක ඇතුළේ ඇති කරන්නේ. එතකොට එයාලා යනකොට සීනියර් අයියලාට දැකලා දැක්කම ජූනියර්ස්ලා ගිහින් ඉතින් අනේ වඳින්නේ නැතුව විතරයි. ගුඩ් මෝර්නින් කියන්න ඕන, අරක කරන්න ඕන, මේක කරන්න ඕන නැත්තම් ඊට පස්සේ හොඳට හමතනම අර ඒ හද ඒක මෙන්ටල් කේස් එක ගන්න තියෙන්නේ. තමන් බලෙන් ගෞරවය ගන්නනේ හදන්නේ. තමන්ට කාගේවත් බලෙන් ගෞරවය ගන්න බෑ. ගෞරවය කියලා කියන එක ඉබේ ඇති වෙන දෙයක්. ඒක තමන්ගේ චරිතය හොඳ නම් මිනිස්සු හැමෝම ගරු කරනවා. දැන් ඒ චරිතය හොඳ නැති උන් ටික මොකද්ද කරන්නේ? අර බලෙන් පීඩනයක් ලබා දීලා බලෙන් ගෞරවය ගන්න හදනවා. එතන නිකන් ඒකෙන් අර ඒ කවුරු හරි තමන් බලහත්කාරයෙන් කියලා අනේ මට ගුඩ් මෝර්නින් කියපන් කියලා. එතකොට ඌ ඇවිල්ලා ගුඩ් මෝර්නින් කියද්දි තමන් චූන් වෙනෝ නම් ඇත්තට මේක මෙන්ටල් කේස් එක ගන්න තියෙන්නේ. මට නම් එහෙම වැඩක් නැහැ. මොකද මට කවුරුවක්වත් බලෙන් ගුඩ් මෝර්නින් කියන්න ඕනේ නැහැ.
මිනිස්සෙක්ට මාව හොඳයි කියලා හිතෙනවා නම් ඒ මනුස්සයා මාව දැක්කට පස්සේ hina වෙලා කතා කරાવી. නිකන් අර බලහත්කාරකම් කරන්න ඕනේ නැහැ නේ. ඔන්න ඔය වගේ කතන්දරයක් තමයි තියෙන්නේ. ඊට පස්සේ ඒකත් තමයි Tamanට අර නැති ගෞරවයක් ඇති කරගන්න උත්සාහ කරන එක. බලෙන් පීඩනය දීලා. ඊළඟ කතන්දරය තමයි ඔය ගොඩක් කට්ටියට ගොඩක් විශ්වවිද්‍යාලවල තියෙන තමයි තමන් අර දේශපාලන මතවාදයක් ව්‍යාප්ත කරන එක ක්‍රමවේදයන් ඔය රැග් එක කියලා කියන්නේ. එතකොට එක දේශපාලන මතවාද තියෙන කට්ටිය ඉන්නවා. එයාලගේ දේශපාලන මතවාද ව්‍යාප්ත කරනවා රැග් කිරීම හරහා. එතකොට මේ මිනිසුන්ගේ මොළ හොදලා තෙල ගහලා අරක කරලා මේක කරලා කොහොම හරි තමන්ට තමන්ගේ දේශපාලන ව්‍යාපාරය සඳහා හිතවතුන් පිරිසක් ඇති කරගන්න එක ඊළඟ අරමුණ. ඔය අතර තියෙන තවත් අර චූර්ණ ආතල් එකක් ගන්නවා. ඔය කැම්පස් එකට ගියාට පස්සේ කොහොම හරි කෙල්ලෙක් දාගන්න බැරි වෙච්ච ඔය සීනියර් අයියලා තමන්ගේ බැච් එකෙන් කෙල්ලෙක් දාගන්න බැරුණාට පස්සේ ජූනියර් බැච් එකෙන් කෙල්ලෙක් දාගන්න කරන උඩර වෙට්ටු උත්තම රැග් එක කියලා කියන්නේ. එතකොට අර උදාහරණ නීතියක් ආවට පස්සේ තමන්ගේ බැච් එකේ කෙල්ලොන්ගෙත් එක්ක යාළු වෙන්න බෑ. ඊළඟ බැච් එකෙන් තමයි කොක්කක් දාගන්න ඕනේ කියලා එහෙම කරලා අර ඊළඟ ජූනියර් බැච් එකේ ඉන්න කෙල්ලෝ ටික වේකන්සි ටික සෙට් කරලා තියාගන්නවා. අරුන් try කරලා කොහොම හරි දාගන්න ගා. ඉතින් අර කොල්ලොන්ට හොඳට රැග් කරන අයියලා කෙල්ලෝ ගාව ගිහිල්ලා දන්නක් ගහලා වැඳගෙන හොඳට ලස්සනට හොදගෙන ඊට පස්සේ ජූනියර් බැච් එකේම කෙල්ලෙක් දාගන්න. ඔන්න ඔයගත් එක අරමුණක් තමයි. ඊට පස්සේ ඔය අතරතුර තියෙනවා තව අර අපි කතා කරන්න නැති කතන්දරයක් තමයි ඔය මද්ද්‍රව්‍ය ව්‍යාපාරය කියන කාරණාව. එතකොට මද්ද්‍රව්‍ය වලට පුද්ගලයා ඇබ්‍රහි කිරීම. අරක්කු වල සිගරට් හරි වෙනත් මද්ද්‍රව්‍ය වලට බව බලාත්කාරයෙන් මිනිස්සු පෙළඹ වෙන්න ගන්නත් ඕක පාවිච්චි කරනවා. ඔන්න කියන කතන්දර විශ්වවිද්‍යාලය ඇතුළේ රැක් කරන අතරතුර බලෙන් පවන දේවල්. බලෙන් බොන්න දෙන්න හදනවා, බලෙන් ගංජා දෙන්න හදනවා, බලෙන් සිගරට් දීලා අරක්කු දීලා. එතකොට අර බලාත්කාරයෙන් අර කවදාකවත් මද්ද්‍රව්‍ය පාවිච්චි කරපු නැති එකව ඒකට ඇද්දලා ගන්න ඒකත් ඔය කරනවා. හරිද? ඊළඟ එක තමයි පැහැදිලිවම තියෙන සමාජ ඉරිසියාව කියන එක තමයි රැග් එකේ තියෙන ප්‍රධානම කතන්දරේ. සමාජ ඉරිසියාව කියලා කියන්නේ මොකද්ද? තමන් එනෝ කොහේ හරි කොහේ හරි කෙලවරක මොකක් හරි තමන්ට කවදාකවත් ජීවිතේ ළඟා කරගන්න බැරි ඉලක්ක. හිතන්නකෝ ඒ මූල්‍ය ඉලක්කය කියලා. දැන් අපිත් ගෙවල් වල දුප්පත් ගෙවල් වල ඉඳලා තමයි අපිත් ගියේ විශ්වවිද්‍යාල වලට. එතකොට මට නම් කවදාකවත් මට වැඩි සල්ලි දීච්ච ළමයෙක් ගැන මට කවදාකවත් ඉරිසියාවක් ඇති වෙලා නැහැ. මොකද ඒ ළමයින්ට ලැබිච්ච විදියට නේ ළමයින් ඒව ලබාගෙන තියෙන්නේ. ඒතකොට මම උත්සාහ කරනවා කවදා හරි දවසක අපේ දෙමව්පියන්ට අපිට ඒ දේවල් දෙන්න බැරි වුණා නම් අපි හරි උත්සාහයෙන් ඒ දේවල් හොයාගන්න එක තමයි අපි කරන්න ඕන. කැම්පස් වල ඉන්නේ ඒක නෙමෙයි. දැන් හිතන්නකෝ හොඳට සල්ලි තියෙන කවුරු හරි හොඳ සල්ලිකර පවුලකින් කවුරු හරි ආවා කියලා කොල්ලෙක් ආවා කියලා හිතන්නකෝ. දැන් ඌ ගැන ඇත්තටම පැහැදිලි පට්ට ඉරිසියාවක් තියෙනවා. ඌ අඳින බලින්දින විදිය ගැන ඌ ආහනය කෙනවා නම් ඒක ගැන ඌට පට්ට ඉරිසියාව. එතකොට අර උගේ ලෙවල් එකට පල්ලෙහා ඉන්න එකට යන්න බෑනේ. පල්ලෙහා ඉන්න එකට සල්ලිකාර මිනිස්සෙක් ලෙවල් එකට යනවා නම් එන්න ගේමක් දාන්න ඕන. එන්න කැපකිරීමක් කරන්න. එහෙම යන්න බැරි හින්දා අර ඉහළ ඉන්න එක තමන්ගේ මට්ටම මේ පල්ලෙහාට ඇදලා දාගන්න තමයි ඔය ගොඩක් කට්ටිය try කරන්නේ. ඒකට අර ඌට කියන ඌට හොඳට අඳින්න හොඳ නෑ. ඌ රබර් සෙරෙප්පු දාන්න ඕන. ඌ යන්තම් ෂේප් ටී-ෂර්ට් ගහගෙන එහෙම තමයි ඔය මාස 6ක් 7ක් ඉන්න ඕනේ. ඒක කියන්නේ අර අරුගේ තියෙන උද්දච්චකම නැති කරනවා කියලා. ඔය උද්දච්චකම එහෙම නැති වෙන්නේ නෑ. මොකද ඔය රැග් කරන උන්ගේ තියෙන උද්දච්චකම කවදාවත් නැති වෙන්නේ නෑ. ඊට පස්සේ ඊළඟට කියනවා දැන් ලෙක්චරර්ස්ලට කඩේ යන්න එපා, අරග කරන්න එපා, මේක කරන්න එපා කියලා. අපේ සීනියර් බැච් එකේ අයියලා නම් අපිට එහෙම තෙල ගහපුන් තමයි ඊළඟ ලෙක්චර් පැනල් එකට පයින්න. ඔය ලෙක්චරර්ස්ලගේ පස්සෙන් ලෙව ගාගෙන ගිහිල්ලා ඒවට ටික කරේ අපේ සීනියර් බැච් එකේ මම නම් දන්න ඒ අයියලා ටික ගියා ඊට කලින් අපිටත් කලින් අපි නම් ගියේ නැහැ කැම්පස් වල ලෙක්චරර්ස්ලගේ පස්සෙන් ගිහිල්ලා ඒවට දේවල් කරගන්න. හැබැයි එහෙම අපිට එපා කියපුන් ගිහිල්ලා එහෙම තමයි කරේ. ඊළඟට තමයි ඔය විශ්වවිද්‍යාල වලට ආවට පස්සේ අනිත් ඉතින් අර අහිංසක අම්මලා තාත්තලා සල්ලි ඕනු ගෙවල් වලින් අනිත් ඉතින් අපේ පුතා ගිහිල්ලා කැම්පස් එකේ ඉගෙනගෙන කවදරු උපාධිධාරී කියලා එළියට එන්නේද කියලා. මේ මිනිස්සු දන්නේ නැහැ රැක් කරනවද කියලාවත්. ඒ අම්මලා තාත්තලා පව් ඉතින් ඇත්තටම. මුන් ඒ සල්ලි අරන් ගිහිල්ලා මුන්ගේ තියෙන කම්මැලිකමට දැන් කවුරුත් නැහැනේ හොයන්න බලන්න කවුරුවක්වත් නැහැ ගෙවල් වල කවුරුවක්වත් ඇත්තෙත් නැහැ. උන් අර උගන්නන එක හරියට ඉගෙන ගන්න යන්නෙත් නැහැ කැම්පස් එකේ ගිහිල්ලා ලෙක්චර්ස් වලට යන්නෙත් නැහැ. අර වටේ ඉන්න කෙල්ලොන්ට try කර ලෙක්චර්ස් කට් කර අරකු බිබී සිගරට් බිබී වෙනත් විකාර කර උන් ඒ ටික නාස්ති කරගෙන ඉන්නවා. එතකොට මොකද වෙන්නේ? අධ්‍යාපනය හරියට වෙන්නේ නැහනේ. එතකොට රිසල්ට් එකක් කරේ මෙන්නේ නැහැ. මුන්ට දැන් අර රිසල්ට් එක මොකක් හරි එක දැක්කට දැම්මම පාම ඒකට පට්ට ඉරිසියාවක් ඇති වෙනවා. මොකද දැන් අර වැඩ කරන එක් මිනිස්සෙක් හොඳට වැඩ කරලා තමන්ගේ පාඩු වැඩ ටික කරගෙන ඉතින් ඇත්තටම ඉන්නේ අපි කැම්පස් එකේ ඉගෙනගෙන හොඳට උපාධියක් කරගෙන යන්නනේ. හොඳ ඩිග්‍රියක් කරලා හොඳට ඩිග්‍රිය කරගෙන හොඳට ක්වොලිෆිකේෂන් එකක් දාන එක අපේ වගකීම. පෞද්ගලික විශ්වවිද්‍යාල වගේ නෙවෙයිනේ රජයේ විශ්වවිද්‍යාල කියලා කියන්නේ. රජයේ විශ්වවිද්‍යාල වලින් ළමයින්ට සල්ලි වියදම් කරන රජයෙන්. ඒතකොට තමන්ගේ ඉගෙන ගැනීම සඳහා රජයෙන් සල්ලි වියදම් කරනවා නම් තමන් දැනගන්න ඕනේ මේ වැඩේ හරියට ගිහිල්ලා කරගන්න. මොකද වෙනත් රටවල ඩිග්‍රියක් නිකන් දෙන්නේ නැහනේ. ඩිග්‍රී නිකන් දෙන්නේ නැහැ. දැන් එංගලන්තේ ගත්තොත් ඩිග්‍රී නිකන් දෙන්නේ නැහැ. හල්ලි දීලා තමයි ඩිග්‍රී කරගන්න ඕන. එතකොට ඩිග්‍රිය නිකන් දෙනවා කියලා කියන්නේ හැමෝටම ස්කෝලර්ෂිප් එකක් හම්බුනා වගේ ඔය. අපේ බැචලර් ඩිග්‍රිය දෙන්නේ රජ විශ්වවිද්‍යාලේ නොමිනේනේ.
ඒ කියනවා හැමෝටම ස්කෝලර්ෂිප් එකක් දීලා වගේ. එතකොට ස්කෝලර්ෂිප් එකක් දෙනවා නම් ඒකේ රූල්ස් ඇන්ඩ් රෙගුලේෂන්ස් ටිකක් තියෙනවනේ. ඒ රූල්ස් ඇන්ඩ් රෙගුලේෂන් නිකන් ওই බැචලර් ඩිග්‍රී එකක් ගන්න අනිත් හැමෝටම අදාළයි. එතකොට අපිට කියලා නිකන් අපිට ඕන අතල්ලා අරගන්න බෑ. තමන්ගේ ප්‍රමුඛ වගකීම තමයි හොඳ රිසල්ට් එකක් දාන එක. මම නම් කියන්නේ රිසල්ට් එක අඩුවක් දාලා වාත වෙන උන්ගෙන් අය කරගන්න ක්‍රමයක් හදන්න ඕන ඔක්කොටම කරි. ඒ වීදම් කරපු මුදල නැත්නම් ඉතින් බෑ. ඌ ආවේ නැත්නම් වෙන එකෙක්ට කිලෝ වැඩි ඔයිට වැඩි හොඳට කරන උන් ඔය කැම්පස් එකට ය아가න්න බැරුව ඉන්නවනේ. ඉතින් ඔය විශ්වවිද්‍යාලවල රැක් කරන එකේ අරමුණු තමයි ඔන්න ඕවා. ඔය දැන් ඔය කියන බයිල නෙමෙයි. ඕක නැති වෙන්න ඕන. ඔය කතන්දරෙන් නැති වෙන්න ඕන. මොකද මේ තවදුරටත් ඔය පවත්වාගෙන යා යුතු නැහැ. මොකද රජ්‍ය විශ්වවිද්‍යාලවල ඔය තියෙන කතන්දර ටික සිද්ධ වෙන ප්‍රධාන හේතුව තමයි ඔය මේ කියන්නේ තෝරාගත්ත පිරිසකට විතරක් ලංකාවේ තාම විශ්වවිද්‍යාලවලට ඇතුළත් වෙන්න පුළුවන්කම. ඒ රජයේ විශ්වවිද්‍යාලවලට අමතරව තව පෞද්ගලික අංශයට විශ්වවිද්‍යාලය පවත්වා ගන්න අවස්ථාව තවත් දෙන්න ඕන. කැම්පස් යන්න බැරි සෙට් එකකට කැම්පස් එකට යන්න chance එකක් දෙන්න ඕන. ඉතින් ඔය තවත් කතන්දරේ තමයි දැන් ඔය විශ්වවිද්‍යාලවල තියෙන රැග් එක පවත්වාගෙන යන්න. ඉතින් ඔය ලෙක්චර් පැනල් වල ඉන්න සමහරු සපෝට් එක දෙනවා. හැමෝම නෙවෙයි සමහර කට්ටිය. එතකොට එයා ඒ ලෙක්චරර්ස්ලාත් ඉතින් යටින් පොඩ්ඩක් සපෝට් එකේ ෂේප් එක දීගෙන යනවා. මොකද ඒ ලෙක්චරර්ස්ලාට පෞරුෂයක් නැහැ ළමයිත් එක්ක හැප්පෙන තරම්. ඇත්තටම කිව්වොත් ඒ ලෙක්චරර්ස්ලාත් බයයි. ඉතින් අර එහෙම යන හින්දා තමයි වෙන්නේ. ඉතින් බලන්නකෝ දැන් අර ෆිසිකල් රැග් කරලා උන්ට තේරෙන්නේ නැහැනේ දැන්. බීලා ඉන්න ගමන් තව අර ඉන්න රැග් කරන උන්ට අඩු ගන්න අර තව මිනිස්සෙට මේ කියන්නේ භෞතිකමය හානියක් කරනකොට ඒ වේදනාව දැනෙන්නේ නැත්තම් එහෙම මිනිස්සෙක් විද්‍යාර්ථයෙක් කළ ඇති වැඩක් තියනවද කියලා කියන්නකෝ. ඉතින් මම නම් දෙමව්පියන්ගෙන් ඉල්ලන්නේ තමන්ගේ ළමයින්ව පොඩි කාලේ ඉඳන්ම පෞරුෂයක් ඇතිව හදන්න. පෞරුෂයක් ඇතිව හදන්න. ළමයින්ට අවස්ථාවක් ලබා දෙන්න. නායකත්වය ලබා ගන්න අවස්ථාවක් ලබා දෙන්න. එහෙම හැදෙන ළමයි කවදාකවත් ඔය කැම්පස් වලට ගිහිල්ලා ඔහොම වැඩ කරන්නේ නැහැ. ළමයින්ට කියා දෙන්න. තව මිනිස්සුන්ට හානි කරන්න එපා කියලා. අනිමිනියගේ වේදනාව තේරුම් කරලා දෙන්න. තමන්ට පුතේ මේ දෙයක් දැනෙන වෙනකොට රිදෙනවා නම් අනිමිනියට වෙනකොටත් ඒ විදිහට මේ රිදිලා දැනෙනවා කියන එක තමන්ගේ ළමයිට කියා දෙන්න. සොයන් විනයක් ඇති කරන්න. නැත්තම් කවදාකවත් මේ සංස්කෘතිය වෙනස් කරන්න හම්බෙන්නේ නැහැ. අපි මේ 1970 ගණන් වල පවත්වාගෙන ආපු ක්‍රමවේද 2025 පවත්වාගෙන යනවා නම් අපේ රට කවදාකවත් දියුණු කරන්න හම්බෙන්නේ නැහැ. මේ අපේ රට දියුණු කරන්න වෙන අපිටම තමයි මේ පිටින් ඇවිල්ලා කරන්නේ. එතකොට මේ දියුණු කරන එකේ පළවෙනි කතන්දරය තමයි විශ්වවිද්‍යාල පද්ධතියේ විද්‍යාර්ථීන්ගේ පොඩ්ඩක් ඔය ආකල්ප සංවර්ධනය කරන එක. ඉතින් අනාගතයේවත් මේ දේවල් වළක්වා ගන්න අවශ්‍ය වැඩ කටයුතු බලධාරීන් කරයි කියලා මම හිතනවා. ඉතින් ඕන වෙන දේවල් නෙවෙයි ඇත්තට.